ආයුබෝවන් ෆුඩ් බයි ෂී YouTube channel එකට වෙනද වගේම අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද අපි බලමු බඩඉරිඟු කරලකින් බඩඉරිඟු වැට ටික පහසුවෙන් කොහොමද වෙනම වෙන් කරලා ගන්න කියලා. දැන් මම අරගනිපු බඩඉරිඟු කරලේ උඩ තියෙන පොතු ටික මේ වීඩියෝ එකේ පෙන්වන විදිහට සුද්ධ කරගන්නවා. බඩඉරිඟු කරලේ උඩ පොතු ටික සුද්ධ කරගත්තට පස්සේ කොහොමද බලමු අපි දැන් මේ බඩඉරිඟු කරලෙන් ඇට ටික වෙනම වෙන් කරලා ගන්නෙ. දැන් මම මුලින්ම කරන්නේ මේ විදිහට හැන්දක මිටක් භාවිතා කරලා බඩඉරිඟු කරලේ එක පේලියක් ගලව ගන්නවා මේ වීඩියෝ එකේ පෙන්වන විදිහට. එක පේලියක් හැන්දෙමිට භාවිතා කරලා ගලව ගත්තට පස්සේ ඊළඟට මම ඊළඟ තීරු ටික පහසුවෙන්ම අතේ මහපට ඇඟිල්ල පාවිච්චි කරලා මේ පෙන්වන විදිහට ගලව ගන්නවා. ගලව ගන්න බැරි ඉතුරු වෙලා තියෙන ටික මම මේ විදිහට නැවතත් හැන්ද භාවිතා කරලා ඒ ටිකත් ගලව ගන්නවා. මේ විදිහට ගලවගත්ත බඩඉරිඟු වැට ටික භාවිතා කරලා මම හදාගනිපු රස කෑම එකක් ඊළඟ වීඩියෝ එකකින් මම ඔයාලට අරගෙන එන්නම්. අද වීඩියෝ එක බලන්න එකතු වුණ ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.